ආයිබෝන් කියලා පිළිගන්නවා හැමදෙනෙක්ම KV ටෙක්නොලොජි ඉතින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන වීඩියෝ එකේ තියෙන්නේ අපි කොහොමද හරියටම මේ ඩිස්ප්ලේ කනෙක්ටර් එක එහෙම නැත්නම් ෆෝන් එකේ කනෙක්ටර් එකක් හරියට රීප්ලේස් කරගන්නේ කොහොමද? ඒකට අදාළ ට්‍රික් ටික මොනවද? සමහර අයට තියෙන ගැටලුව තමයි මේ කනෙක්ටර්ස් උණු වෙනවා. හරියට හිටින්නේ නැහැ. පින් හරියට අල්ලගන්නේ නැහැ බෝඩ් එකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙනවා ඒකේ රහස් ටිකත් ඔයාලත් එක්ක බෙදා ගන්න ඔක්කොම ටික ඉතින් මතක් කරන්න ඕනේ. තාමත් ඔයා KV ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා notification all කරලා තියාගන්න. ඉතින් ජංගම දුරකථන වලත් වැඩියාවේ ඉගෙන ගන්න ආස කෙනෙක් නම් අපි දන්නවා අනිවාර්යයෙන්ම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip කරන්න එපා. ඒ වගේම අපේ WhatsApp සමූහයේ තියෙනවා මම යට description එකේ අපේ WhatsApp සමූහයේ link එක දාලා තියෙනවා. අපේ WhatsApp සමූහයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් අවශ්‍ය අයට. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු අද කොහොමද මේ කනෙක්ටර් එක හරියටම රීප්ලේස් කරගන්නේ කොහොමද මොනවද මේකේ ට්‍රික්ස් ටික කියලා අද අපි වීඩියෝ එකේදී ගිහිල්ලා බලමු. හරි මම මෙතනදී ප්ලග් පේස්ට් එක පාවිච්චි කරනවා. මේක එනකොටම කනෙක්ටර් එක කැඩලා තිබ්බ එකක් ෂොප් එකකින් මෙයා අරන් ගිහලා තියෙනවා. එතකොට එතනින් කනෙක්ටර් එක කැඩලා තියෙනවා. ඊට පස්සේ හදන්න බෑ කියලා රිටර්න් කරලා තිබ්බා. ඉතින් ඇත්තටම අවුල තිබ්බ කනෙක්ටර් එකේ. ඊට පස්සේ අපි කනෙක්ටර් එකක් මෙතනට රීප්ලේස් කරන්න තීරණය කරා. ඉතින් ඔය දාගත්තේ 138 EM පේස්ට් එක සහ ප්ලග් පේස්ට් එක දාගෙන ඉවර වෙලා මෙතන තියෙන මේ පරණ EM ටික සහ අර පරණ කනෙක්ටර් එකේ කෑලි තියෙනවා නම් ඒවා අයින් වෙලා යන්න මම මෙන්න මේ විදිහට බෞද්ධ ආධාරයෙන් පරණ EM ටික අලුත් කර ගැනීමක් කරගන්න ඕනේ. ඉතින් KV ටෙක්නොලොජි YouTube channel එකේ මේ වගේ tricks වලට ගොඩාක් ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන්. channel එක දැන්ම subscribe කරලා notification all කරලා තියාගන්න. ඒ වගේම අපේ WhatsApp සමූහයට සම්බන්ධ වීමේ හැකියාවත් ඔයාලට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි පරණියන් අලුත් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපිට අලුත් කනෙක්ටර් එක සම්බන්ධ කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මේ පාවිච්චි කරන්නේ අංශක 138 පේස්ට් එක. ඉතින් මෙතනදී ට්‍රික් එකක් මම ඔයාලට කියලා දෙනවා. මේක කොහෙවත් කියලා දෙන්නේ නැහැ මේ ට්‍රික් එක. ඉතින් මම ඔතනදී පාවිච්චි කරේ ලොකු කැපැසිටි එකක්. එහෙම නැත්නම් ඔයාලට ලොකු කොයිල් එකක්. එහෙම නැත්නම් ලොකු ඉන්ඩක්ටර් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මෙතනදී අපි බෞද්ධකෙන් තියාගන්න ඊයන් මේ වගේ චූටි පාත් වලට රැඳෙන්නේ නැහැ. අන්නේ රැඳෙන්නේ නැති හේතුව නිසා තමයි මම මෙන්න මේ වගේ කැපැසිටි එකක් අරගෙන හොට් ගන් එකේ සාමාන්‍යයෙන් 320ට වගේ හීට් එක තියාගෙන එයා එක අඩු කරලා මම මෙන්න මේ විදිහට ඒ කැපැසිටර් එක EM පේස්ට් එක දාලා අර තියෙන පාත් වල හෙට මෙහෙට ඇදගෙන යනවා. එතකොට අර කැපැසිටර් එකේ අගිස්ස ඉතුරු වෙන EM ටික අර අදාළ පාත් එකට අවශ්‍ය ප්‍රමාණයට ලස්සනට අල්ල ගැනීමක් කරනවා. අන්න ඒක තමයි මෙතනදී මම කරපු ට්‍රික් එක. මේවා කොහෙවත් කියලා දෙන්නේ නෑ ඔයාලට. ඉතින් ඔන්න ඔහොම මම කරලා ඉවර වෙලා මේක ක්ලීන් කරගන්නවා කොටන් බටන් එකකින්. මොකද අර 138 පේස්ට් එකේ කුඩු තැනින් තැන රැඳෙන්න පුළුවන්. ඒ නිසා මම හොඳට ඒක ක්ලීන් කර ගැනීමක් කරගන්නවා. පැහැදිලිනේ? ඉතින් ඔය ට්‍රික් එක තමයි කනෙක්ටර් එකක් අපි රීප්ලේස් කරනකොට පාවිච්චි කරන්නේ. ඔයාලට ලොකු ඉන්ඩක්ටර් එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ලොකු කැපැසිටර් එකක් වුණත් ඔය වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම 138 පේස්ට් එක දාලා මෙතන ඊයන් රැඳිච්ච තැන් නැති තැන් බලලා ඉවර වෙලා ෂෝට් වෙච්ච තැන් බලලා ඉවර වෙලා බෞද්ධකින් චුට්ටක් එහෙට මෙහෙට කරලා ඉවර වෙලා ඒ ටික නැවත අර කැපැසිටර් එක අදාළ විදිහට චුට්ටක් එහෙම නිකන් තද කරන්නේ නැහැ. normally අපි උඩින් අල්ලගත්තා කැපැසිටර් එකේ දෙපැත්තේ අගිස්සේ ඊයන් රැඳෙනවා. හොට් ගන් එක ආධාරයෙන් ඒ අගිස්ස දෙපැත්ත කනෙක්ටර් එකේ දෙපැත්තේ ගාව ගාව යන්න තියෙන. තදය කරන්නේ normally උඩින් අපි අර නිකන් උඩින් ඔහම normal එකේ shape එකේ ඔහම අන්න එහෙම හෙට මෙහෙට කරාපුවාම හොඳටම ඇති. එතකොට අවශ්‍ය ප්‍රමාණය අර පාත් වලට අල්ල ගන්නවා මේ අවශ්‍ය යම් ප්‍රමාණය. අපිට බෞද්ධ එකෙන් ඒක අල්ල ගන්න නෑ. බෞද්ධ එකේ හීට් එකත් එක්ක බෞද්ධ එකේ ඊයන් රැඳෙනවා. අන්න ඒ නිසා තමයි මේ ට්‍රික් එක අපි යූස් කරන්නේ. එතකොට අවශ්‍ය ප්‍රමාණයට පාත් වල ඊයන් ටික රැඳෙනවා. ඔන්න ඕක තමයි අපි යූස් කරන්නේ. ඊට පස්සේ කොටන් බටන් එකෙන් ක්ලීන් කරගන්න ඕනේ අනවශ්‍ය ඊයන් පේස්ට් එකේ දාපුවා අනවශ්‍ය ඊයන් කුඩු ඉතුරු වෙන නිසා ඔන්න ඔය විදිහට අපි ලස්සනට ක්ලීන් කරගන්නවා. ඉතින් මේ වගේ ට්‍රික් දංගම දුරකථන අලුත් වැඩියාව ගැන ඔයාලට මම මේවා කියලා දෙන නිසා තමයි ගොඩක් අය KV ටෙක්නොලොජි YouTube channel report කරනවා, මඩ ගහනවා. ඉතින් ඇත්තටම කවුරු හරි දෙයක් ඉගෙන ගන්න ඕන නම් ඒක තමයි ඇත්තටම වෙන්න ඕනේ. ඉතින් මෙන්න අපි ගාව තියෙනවා connectors A10 connectors තියෙනවා main connectors. එතකොට main ribbon එකේ path එක තමයි මෙතනින් ගැලවිලා තියෙන main connector එක. එහා පැත්තේ තියෙනවා display connector එක. ඉතින් main connector එකක් අපි වෙනදට replace කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි තියලා බලනවා connector එක path වලට ගානට cut එකට set වෙනවද කියලා අපි මේ විදිහට තියලා check කර ගැනීමක් කරන්න ඕනේ. ඊට පස්සේ set වෙනවා නම් අපි ඊට පස්සේ connector එක අයින් කරලා මෙතන
අපේ මදර්බෝඩ් එකට ප්ලග් ස්පේස් ටිකක් දාගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා කනෙක්ටර් එක අයින් කරගෙන මෙතනට ප්ලග් ස්පේස් ටිකක් දානවා. මම මෙතනදී පාවිච්චි කරන්නේ මැචැනික් 599 කියන පේස්ට් එක. එතකොට මෙන්න මේ විදිහට හොට් ගන් එක සාමාන්‍යයෙන් 320ට වගේ තියාගෙන මෙන්න මේ විදිහට මම ඉස්සර වෙලාවම කනෙක්ටර් එක තියලා නෙමේ මේ හීට් එක අල්ලන්නේ කනෙක්ටර් එක නැතුව. ඊයන් ටික අපි ටික රත් කරගන්නවා. එතකොට කනෙක්ටර් එක නැත්තම් අපි ඔහොම කනෙක්ටර් එක තියන් හීට් කරොත් එහෙම යම්කිසි කනෙක්ටර්ස් උණු වෙන්න පුළුවන්. තේරෙනවද? අර charging pin වගේ නෙමෙයි. charging pin උතොම් තියන් සමහර වෙලාව හීට් කරොත් උණු වෙනවා මැද්දේ තියෙන ප්ලාස්ටික් එක වගේ එක. ඉතින් හොඳට මතක තියාගන්න CPU side එකක තියෙනවා නම් කනෙක්ටර් එක අනිවාර්යයෙන්ම CPU එක cover කරන්න මතක තියාගන්න. ඉතින් මට වැඩ දෙලා තියෙන තැන් මම අනිත් අයර වරදින්න දෙන්නේ නැහැ. හැමදේම කියලා දෙන්නේ ඒකයි. ඊට පස්සේ ඊයන් ටික රත් වුණාට පස්සේ ඔන්න වගේ කනෙක්ටර් එක ගෙනල්ලා මම හිමීට උඩින් තියනවා. බය වෙන්න එපා කනෙක්ටර් එක හිමේ ගියාට ගැටලුවක් නැහැ. ඒක ලස්සනට අල්ල ගන්නවා. අර ඊයන් අර හිටලා තියෙන නිසා අපි කලින් කරපු ට්‍රික් එක නිසා ඒක ඊයන් වලට ලස්සනට අල්ල ගන්නවා. ඉතින් මේ විදිහට චුට්ටක් එහෙම ටච් එකක් දීලා අපිට කනෙක්ටර් එක හරි පාත් එකට හදාගත්තට පස්සේ හරියට හදාගන්න කිසි ගැටලුවක් වෙන්නේ නැහැ අතනදී. ලස්සනට හදාගත්තට පස්සේ මම ඔයාලට මෙතනදී කියලා දෙන්නම් ට්‍රික් එකක්. මේ ට්‍රික් එක යූස් කරන්න කනෙක්ටර් එක අපි රීප්ලේස් කරගැනීමේදී මේ ට්‍රික් එක යූස් කරනවා. දැන් ඔය විදිහට ලස්සනට කනෙක්ටර් එක හරි පාත් වලට හදාගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ කනෙක්ටර් එකේ දෙපැත්තට අන්න එහෙම ටුයිස් එක තියලා හොඳට බලාගන්න. කනෙක්ටර් එකේ දෙපැත්තට ටුයිස් එක තියලා චුට්ටක් තද කරන්න යටට. චුට්ටක් තද කරලා ඉවර වෙලා හොට් ගන් එක උස්සන්න ටුයිසරේ උස්සන්න එපා. අපි මේක කරන්නේ නැත්තම් අර කනෙක්ටර් එක නිකන් ඔයාලා දැකලා තියෙයි ක්‍රිකට් ගහන බැට් එක තියෙන බැට් එක සාමාන්‍යයෙන් අර නැම වගේ නැමිලානේ තියෙන්නේ. නැත්තම් කනෙක්ටර් එක අතර හීට් එකට නැම වගේ නැමෙනවා. එතකොට භාගයක් අල්ල ගන්නවා ඊයන් භාගයකට අල්ල ගන්නෑ. අන්න ඒක වලක්ව ගන්න තමයි කනෙක්ටර් එක දෙපැත්තෙන් තද කරගෙන ඉවර වෙලා අපි හොට් ගන් එක තියලා උස්සන්න. එතකොට ඊයන් ටිකට ඒක ලස්සනට අල්ල ගන්නවා. කිසිම නැමීමක් ඇදවීමක් වෙන්නේ නැහැ. ඊට පස්සේ බලන්න කනෙක්ටර් එක ලස්සනට ඊයන් වලට අල්ලන් තියෙන්නේ. ඊට පස්සේ අපි අල්ලන් නැති මොනවා හරි පාත් තියෙනවා නම් එහෙම නැත්නම් ඊයන් ගෑවිලා නැතිව තියෙනවා නම් ෂෝට් වෙලා තැන් තියෙනවා නම් මෙන්න මෙහෙම බවුත් එකෙන් අපි charging pin එකේ අර pin පහ අපි හදාගන්න පාත් වලට ගානට සෙට් වෙන්න. අන්න ඒ වගේ මේක මෙන්න මෙහෙම පින් එකෙන් පින් එක ලස්සනට මයික්‍රොස්කෝප් එකෙන් බලන් අපිට හදාගන්න පුළුවන්. හැබැයි මෙතනදී ඔයාලට කියලා දෙන්න ඕන කාරණා තමයි බවුත් එක ඕනවට වැඩිය කනෙක්ටර් එකේ ගාව තියාගන්න එපා. එහෙම වුණොත් එහෙම බවුත් එකේ හීට් එකට කනෙක්ටර් එක අනිවාර්යෙන් උණු වෙනවා. ඒ නිසා ගොඩක් සැලකිලිමත් වෙන්න කනෙක්ටර් එක ගාවගෙන ඉන්න එපා. බවුත් එක තිබ්බ ගමන් චුට්ට උස්ස එක පාත් එක පාස ගන්න ගෑවිලා නැතිව තියෙනවා. ඉතින් බලන්න මම අගිස්සෙන් ලස්සනට හිමීට පාස් එකගෙන යනවා. ගොඩාක් වෙලා තියාගෙන ඉන්නේ නැහැ. පාත් එකකින් පාත් එක හිමීට සෝල්ඩර් කරගන්නවා. ඉතින් මේ ටික තමයි ඇත්තටම ට්‍රික් ටික ඔයාලට කියලා දෙන්න තියෙන. ගොඩක් අය අහලා තිබ්බා මේ කනෙක්ටර් එකක් පාසන ට්‍රික් ටිකක් කියලා දෙන්න කියලා ඇත්තටම. ඉතින් ඔන්න කනෙක්ටර් එකක් පාසන ට්‍රික් ටික ඔක්කොම මුලින් ඉඳන් කිසිම දෙයක් හංගන්න නැතුව ඔයාලට කියලා දුන්නා. ඉතින් ඔන්න ඔය ට්‍රික් ටික තමයි අපි කනෙක්ටර් එකක් පාස ගන්න යූස් කරන්නේ. ඉතින් ඊට පස්සේ මම ක්ලීන් කරගන්නවා. ක්ලීන් කරගත්තට පස්සේ මට දැක ගන්න හම්බ වෙනවා එකම එක පාත් එකක් ෂෝට් වෙලා තියෙනවා. පාත් දෙකක් එකට ෂෝට් වෙලා තියෙනවා ඊයම් බෝලකින්. ඉතින් ඔයාලට මම ඊතලයක් දාලා පෙන්නන්නම් ඊතන. ඔයාලට දැන් පේනවත් ඇති සමහර අයට. ඉතින් මෙන්න මෙතන චූටි පාතයි ෂෝට් වෙලා තිබ්බ. ඊට පස්සේ මම මේක හදා ගන්නවා. එතන ඊයම් වැඩි වෙලා තියෙන්නේ. ඉතින් මේ ඊයම් වැඩි වීම අපිට මෙන්න මේ විදිහට ඩීසෝල්ඩරින් වීක් එක ආධාරයෙන් පුළුවන්. ඔය වගේ ඊයන් ටික අපි බවුත් එකෙන් අයින් කරගන්න බලනවා. බැරි නම් අපි ඩීසෝල්ඩරින් වීක් එක ආධාරයෙන් ඩීසෝල්ඩරින් වීක් එකේ චූටි මුල්ලක් අල්ලගෙන ඉවර වෙලා එතනට තියලා බවුත් එකේ උඩින් තිබ්බහම ඒ වැඩි ඊයන් ප්‍රමාණය අපිට ඩීසෝල්ඩරින් වීක් එක උඩ රා ගන්නවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට වැඩි ඊයන් තියෙනවා නම් අපිට පාත්වල අයින් කරලා එතන ලස්සනට සෝල්ඩර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕවා තමයි ට්‍රික් ටික. ඇත්තටම කියනවා නම් ගොඩක් තැන්වල මේවා කියලා දෙන්නේ නැහැ. ඉතින් KV ටෙක්නොලොජි YouTube channel එකෙන් ඔන්න ඔයාලට කියලා දුන්නා කොහොමද හරියටම අපි කනෙක්ටර් එකක් මදර්බෝඩ් එකට සෝල්ඩර් කරගන්න කියලා. ඉතින් අනිවාර්යෙන් KV ටෙක්නොලොජි YouTube channel එක subscribe කරලා like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් යටින් comment section එකේ comment එකක් දාන්න. ඉතින් අපේ WhatsApp සමූහයේ තියෙනවා WhatsApp සමූහයට join වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම brush එකෙන් clean කරගන්නවා. ඊට පස්සේ brush එකෙන් clean කරගෙන ඉවර වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් කනෙක්ටර් එක සම්බන්ධ වෙලා තියෙන කොයි ආකාරයකටද කියලා මම ඔයාලට පෙන්නන්නම්. බලන්න කනෙක්ටර් එක ඇත්තටම ලස්සනට සම්බන්ධ වෙලා තියෙනවා. කිසිම ෂෝට් වීමක් නැහැ. මම ඔයාලට වීඩියෝ එකේ අන්තිමට මයික්‍රොස්කෝප් එකකට දාලා පෙන්නන්නම්. මේක අපිට කොහොමද පේන්නේ කියලා මේ කනෙක්ටර් එක. ඉතින් බලන්න කිසිම ෂෝට් වීමක් නැහැ. ඇත්තටම හරියටම පෑසිලා තියෙනවා. කිසිම ගැටලුවක් පේන්නේ නැහැ.
ඉතින් මේක ෂෝට්ලා නැති නිසා අපි ඊට පස්සේ මේකට රිබන් එක සම්බන්ධ කරගෙන ඉවරලා මේක charging connect කරලා එහෙම බලන්න ඕනේ. එතකොට තමයි අපි හරියටම මේ connect එක සම්බන්ධ වෙලා කියලා අපිට identify කරගන්න පුළුවන් වෙන්නේ. මොකද යට mic වල එන data line, ඒ වගේම mic එකේ wire වගේම charging data line. එතකොට මේ ඔක්කොම main board එකට connect කරන්න මේ ribbon එක හරහා. ඉතින් අතරම මෙතනට අලුත් ribbon එකක් දාන්න සිද්ධ වුණා. කලින් ribbon එකේ path damage වෙලා තිබ්බ නිසා අලුත් ribbon එකක් අපි දාන්න තීරණය කරා. ඉතින් අලුත් ribbon එකක් දාලා අලුත් connect එකකුත් දාලා අපි customer ට මේක hand over කරන්න ඕනේ. ඊට කලින් අපි මේක check කරලා බලන්න ඕනේ. call එකක් එහෙම අරගෙන අනිවාර්යෙන් check කරලා බලන්න ඕනේ connect එකේ data line වල transfer වෙනවද කියලා අනිවාර්යෙන් ඔයාලා check කරලා වග බලා ගන්න ඒ ටික check කරලා customer ට hand over කරන්න. නැත්නම් ආයෙ return වෙනවා ඔයාලට දුරකථන එකේ ගැටලු ආවා කියලා. ඉතින් main ribbon එක ඔයාලට පේනවා main එකේ board එකට set වෙන තැන main කියලා ගහලා තියෙනවා. sub board එකට set වෙන තැන sub කියලා ගහලා තියෙනවා. ඉතින් connect එකේ දෙපැත්ත මාරු කරලා ගහගන්න එපා. ඒකේ ගහලෙනවා connect කරන්න ඕනේ කොයි අතටද කියලා. ඉතින් ඊට පස්සේ මම charging connect කරලා බලන්නම් මේක charging පෙන්නනවාද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම මේක charging connect කරාට පස්සේ කිසිම ඉර එකක් නැහැ. charging ගන්නවා. charging dock එකේ ampere ගානත් හරියටම ගන්නවා. 1.6 වගේ ගන්නවා මේක. fast charging වෙනවා. ඉර එකක් නැහැ කියලා අපිට බලා ගැනීමේ හැකියාව තිබ්බා. ඉතින් ඒ නිසා ඇත්තටම මේක customer ට hand over කරන්න හැකියාව තිබ්බා. ඔක්කොම check කරලා ඉවර වෙලා කිසිම ගැටලුවක් තිබෙන්නේ නැති. මේ විදිහට තමයි අපි හරියටම connect එකක් replace කරගන්නේ mother board එකකට. ඉතින් ඔන්න ගොඩක් කට්ටිය අහලා තිබ්බ දෙයක් තමයි ඕක. වීඩියෝ එකක් ගේන්න හිටියා. ඉතින් ඔන්න වීඩියෝ එකක් මම අරගෙන ආවා. ඉතින් තවත් ගැටලු තියෙනවා නම් යාර comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් මේවත් ඔයාලට step by step කරන විදිය කොහොමද කියලා ට්‍රික් ටික අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ පාඨමාලා තියෙනවා. පාඨමාලා වලට සම්බන්ධ වීමේ හැකියාව තියෙන ඕන කෙනෙක් ඉන්නවනම් අපේ WhatsApp සමූහයට සම්බන්ධ වෙලා අපේ details ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ඊළඟට පෙන්නන්නම් කොහොමද මේක microscope එකෙන් connect එක පෙවුනේ කියලා අපිට ලස්සනට solve වුණාට පස්සේ. ඉතින් ඇත්තටම මේ වගේ හරි ට්‍රික්ස් ඔයාලා ඉගෙන ගන්න අවශ්‍යයි නම් දැම්ම KV Technology YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා මම ආයෙ පාරක් මතක් කරනවා. ඉතින් බලන්න කිසිම short ටීමක් නැහැ. ඔරිජිනල් කනෙක්ටර් එක ආවා වගේ මේක ලස්සනට රීප්ලේස් වෙලා තියෙනවා. බලන්න එක පාත් එකකට හරියටම solder ටික අල්ලගෙන තියෙන විදිය. ඉතින් අර මං කියපු ට්‍රික් වලින් තමයි මේ විදිහට ලස්සනට කනෙක්ටර් එකක් අපි රීප්ලේස් කරගන්නේ. ඉතින් බලන්න කිසිම short ටීමක් නැහැ. ලස්සනට පාත් වලට ඊයන් ටික අල්ලගෙන තියෙනවා. right ඊට පස්සේ අපි ෆෝන් එක on කරලා charging plug කරලා බලන්න ඕනේ මොනවා හරි errors එනවද කියලා. එහෙම આવුත් එහෙම මොකක් හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යයෙන්ම. ඒක පාත් එකක් හෝ දෙකක් short වෙලා එහෙම නැත්නම් solder වෙලා නැති වෙන්න පුළුවන්. mother board එකට අපි check කරගන්න ඕනේ errors આવුත් එහෙම. ඉතින් අපි බලමු on වුණාට පස්සේ මේක charging connect කරලා කොහොමද අපිට error එකක් එයිද නැද්ද කියලා. right මම brightness වැඩි කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් charging plug කරාට පස්සේ කොහොමද මේක රේකක් එනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. right ඔන්න එකේදීත් කිසිම ගැටලුවක් නැහැ. හරියට charge වෙනවා. හරි ampere ගාන ගන්නවා. ඉතින් මම charging dock එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා. බලන්න නැතිවට ඒ වීඩියෝ කියලා බලන්න පුළුවන්. ඉතින් WhatsApp සමූහයට සම්බන්ධ වෙන අයට යාර description එකේ තියෙන link එකෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් තවත් දවසක තවත් අලුත් දැනුමකින් අපි මුණ ගැහෙනවා. අදට අපි ගිහිල්ලා එන්නම්. අපි KV Technology හැමෝටම සුබ දවසක්. ජය වේවා.